සාදරයෙන් පිළිගන්නවා Hansana LK YouTube channel එකට. ඉතින් අද මේ අලුත් වීඩියෝ එක තුලින් මම ඔයගොල්ලන්ට ගෙන්න බලාපොරොත්තු වෙන්නේ Zoom meeting එකක් schedule කරන්නේ කොහොමද කියලා. ඉතින් Zoom කියන්නේ මෑතකදී වර්තමානයේ ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙන online class කරන හොඳ software එකක්. ඉතින් අපි වැඩි කල් වෙලා ගන්නේ නැතුව ඉක්මනින් යමු අද වීඩියෝ එකට. ඉතින් මම මේ වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් like කරන්න. ආගේ යාළුවොත් එක්ක share කරලා පාට මේ වීඩියෝ එක ගැන මාකට ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් මේකට පිළිතුරක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මාව subscribe කරන්නත් කමෙන්ට් කරන්න එපා. subscribe කරලා ඊට අපැත්තේ තියෙන bell icon එක click කරලා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. හරි මම මුලින්ම මගේ Zoom software එක open කරගන්නවා. ඉතින් මුලින්ම Zoom meeting එක schedule කරන්න කලින් ඔයගොල්ලෝ Zoom account එකක් create කරගෙන තියෙන්න ඕනේ. ඉතින් මම ඉදිරියේදී කියන බලාපොරොත්තු වෙනවා Zoom account එකක් create කරගන්න කොහොමද කියලා. ඉතින් ඔයා create කරගත් account එකක් create කරගෙන දිනනවා නම් ඔයා Zoom එක download කරලා install කරගෙන මේ Zoom එක open කරාම මේ වගේ window එකක් display වෙයි. මේකේ sign in කියන button එක click කරන්න. sign in කියන button එක click කරලා පස්සේ ඔයාලට මෙතන email එක enter කරන්න එනවා. මම මගේ email එක enter කරනවා. හරි මම email එක enter කරගත්තා. මට දැන් password එක enter කරගන්න අවශ්‍යයි. හරි ඊට පස්සේ මම password එකක් හරියට enter කරගත්තා. ඊට පස්සේ මේ sign in කියන button එක click කරනවා. sign in කියන button එක click කරාම ඔයගොල්ලන්ට මේ වගේ window එක display වෙයි. ඉතින් මේකේ මේ home page එකට ගියාම අපිට මේ වගේ window එක display වෙයි. මේකේ තියෙනවා මෙතන ප්‍රධාන topic හතරක්. පළවෙනි topic විදිහට new meeting කියලා දෙනවා. ඉතින් මේ new meeting කියන එකෙන් ඔයාලට meeting එක start කරන්න පුළුවන්. අලුතෙන් දෙවෙනි එක විදිහට join කියලා topic එකක් තියෙනවා. join කියන එක click කරාම ඔයගොල්ලන්ට වෙන කවුරු හරි schedule කරලා තියෙන meeting එකට ID එක සහ password එක enter කරලා පාටේ meeting එකට enter වෙන්න පුළුවන්. ඉතින් මේ තුන්වෙනි topic විදිහට schedule කියලා meeting එකක් තියෙනවා. topic එකක් තියෙනවා. මේ schedule කියන topic එකෙන් තමයි අතරම ඔයාගේ meeting එක schedule වෙන්නේ. ඉතින් මම මේ schedule කියන button එක click කරනවා. schedule කියන button එක click කරාම ඔයගොල්ලෝ මේ වගේ window එකක් display වෙයි. මේ window එකේදී topic එක තියෙන ඉතින් topic එක ඔයාලට කැමති නම් වෙනස් කරගන්න පුළුවන්. මම මේක මේ විදිහට වෙනස් කරගන්නවා. ඊට පස්සේ දෙවෙනි එක විදිහට start කියලා topic එකක් තියෙන start giving මට enter ගන්න වෙන්නේ ඔයාගේ meeting එක schedule වෙන්න ඕනි දවස් සහ වෙලාව. ඉතින් මම මේකේ 2021 මේ 22 දීලා වෙලාව 3ට වගේ දෙනවා. ඉතින් මේකේ duration එක මම 2 hours දෙනවා. minutes එකේ 0 minutes දෙනවා. ඊට පස්සේ මේක නම් වැඩි වැදගත් වෙන්නේ අනිවාර්යයෙන්ම time zone එක මුම්බයි ඒ අපේ ලංකාවට ආසන්නයෙන් යන රටවල් කිහිපයක් දෙන්න. මොකද නැත්නම් අපි ඇමරිකාව වගේ දුන්නොත් ඇමරිකාවේ 3ට තමයි මේ meeting එක පටන් ගන්න වෙන්නේ. ඉතින් මතක් කරලා මේකේ මෙන්න මේ මුම්බයි කොල්කතා ඒ time එක දෙන්න අනිවාර්යයෙන්ම. හරි ඊට පස්සේ මෙතන තියෙන meeting ID එක meeting ID එකේ මම දීලා තියෙන දැන්ට generate automatically කියලා. generate automatically කියන්නේ ඔයා meeting එකක් schedule කරනකොට ඒ meeting එකට විතරක් අලුතෙන්ම ID එකක් generate වෙනවා. ඉතින් පාට අවශ්‍ය නම් මාගේ personal meeting ID එක හැම meeting එකකටම generate වෙනවා. වාට පුළුවන් මේ personal meeting ID එක කියන දෙන්න. ඊට පස්සේ security එකක් තියෙනවා. ඉතින් මේකේ password එක තමයි මේ තියෙන්නේ ඔයාගේ password එක. ඊට පස්සේ waiting room කියලා තියෙනවා. ඒකෙන් කියවෙන්නේ only users admitted by the host can join the meeting. ඒ කියන්නේ host විතරයි ඔයාගේ participant ලාම add කරන්න පුළුවන්. ඉතින් මේක අනිවාර්යයෙන්ම දෙන්න. ඔයා මොකද ඔයා host කෙනෙක් ඉඳලා ඉතින් මේක host ගොඩක් ප්‍රයෝජනක් වෙනවා. හරි ඊට පස්සේ video එකේ topic එකක් තියෙනවා. video එකේ host video on the off the දෙන්න ඕනේ කියලා තියෙනවා. ඉතින් මම මේකේ host video off දෙනවා. participant video on දෙනවා.
ඔයාලට කැමති එකක් ඒකෙන් තෝරගෙන දෙන්න පුළුවන්. ඊට පස්සේ කැලෙන්ඩර් කියලා තියෙනවා. කැලෙන්ඩර් එක අවුට්ලුක් දෙන්නත් පුළුවන්. Google කැලෙන්ඩර් දෙන්නත් පුළුවන්. other calendars දෙන්න පුළුවන්. මම මේ Google කැලෙන්ඩර් කියන එක දීලා මේ advanced option කියන බටන් එක ක්ලික් කරනවා. advanced option කියන බටන් එක ක්ලික් කරාම ඔයගොල්ලෝ මේ වගේ topics කිහිපයක් බලා ගන්න පුළුවන්. මේකේ පළවෙනි topic විදිහට allow participant to join anytime. ඉතින් ඇත්තට මේක දෙන්න බෑ. ඇත්තට මේක දුන්නොත් ඔයාගේ participant ලට ඕනිලාට ඔයාගේ meeting එකට join වෙන්න පුළුවන්. ඉතින් මම මේක ටික් එකක් දෙන්නේ නැහැ. ඒක දුන්නේ නැතුනහම ඔයාගේ ඔයා schedule කරන වෙලාවට පමණයි ඔයාගේ participant ලට ඒකට join වෙන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ mute participant upon entry. ඒ කියන්නේ ඔයාගේ participant ලා meeting එකට enter වෙනකොට ඔයාගේ mic එක එයාගේ mic එක on වෙලා තියෙනවා අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේක දෙන්නේ නැතුව ඉන්න ඔයාලට අවශ්‍ය නම් mute තියෙනවාට මේක දෙන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි topic එකේ automatically record meeting on the local computer. ඉතින් මේකෙන් කියවෙන්නේ ඔයාගේ meeting එක ඔයාලට අවශ්‍ය නම් record වෙන automatically meeting එක පටන් ගත්තාම ඔයාලට පුළුවන් මේක click කරන්න. ඉතින් ඔයාලට අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් ඒක නොකර ඉන්න. ඊට පස්සේ මේ approve a block entry for users from specific countries or region කියලා එකක් තියෙනවා. ඉතින් මේකේ තියෙන්නේ මේක ක්ලික් කරාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක මොන රටකට ඉන්න පුළුවන් දීලා තියෙන්නේ. ඉතින් මේකේ ශ්‍රී ලංකාවේ තමයි දීලා තියෙන්නේ. මම මේක කැන්සල් කරනවා මට ඒක දෙන්න අවශ්‍ය නැති හින්දා. ඊට පස්සේ අපි මීටින් එක හරියට සෙට් කරගත්තා. ඉතින් මම මේක සේව් කරගන්නවා. මේ සේව් කියන බටන් එක ක්ලික් කරලා ඊට පස්සේ මේ වගේ වින්ඩෝ එකක scheduling කියලා ඔයාලට මීටින් එක schedule වෙනවා. මීටින් එක schedule වුණාම ඔයාගේ මෙන්න මෙතන ඒරියා එකේ ඔයාලට පෙන්නනවා මීටින් ID එක සහ ඔයාගේ මීටින් එක පටන් ගන්න වෙලාව සහ ඉවර වෙලාව. ඉතින් අනිවාර්යයෙන් මතක් කරගන්න පුංචි දෙයක්. ඉතින් ඔයාගේ මීටින් එක අනිවාර්යයෙන්ම විනාඩි 44කට කැඩෙනවා. ඉතින් ඔයාලට ඒක නැති කරගන්න නම් Zoom ආතලට පොඩි මුදලක් ගෙවලා ඒක නැති කරගන්න වෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් ඒක ගෙවලා ඒක නැති කරගන්න පුළුවන්. අවශ්‍ය නම් තියා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන chat කියන එකෙන් මේ meeting කියන එකෙන් ගිහිල්ලා ඔයාලට meeting start කරන්න පුළුවන්. ඔයාගේ පෙන්නනවා මෙතන today කියන ඒරියා එකේ ඔයාගේ අද meeting මොනවද schedule වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඊට එහා පැත්තේ තියෙනවා start කියන බටන් එක. start කියන බටන් එක ක්ලික් කරාම ඔයාගේ meeting එක ඔයාලට start කරන්න පුළුවන්. ඊට පස්සේ copy invitation කියලා තියෙනවා. ඉතින් මේක ක්ලික් කළා ඔයාලට පුළුවන් ඔයාගේ invitation එක use කරලා ඔයාගේ යාළුවන්ට හෝ ඔයාගේ students ලට ඔයාගේ meeting එකක් තියෙනවා කියලා ඒකට invite කරන්න පුළුවන්. edit කියන බටන් එක තියෙනවා. edit කියන බටන් එක ක්ලික් කළා පුළුවන් ඔයාලට ඔයාගේ meeting එක edit කරගන්න. ඉතින් delete කියන බටන් එක ක්ලික් කරන බටන් එක ක්ලික් කළාට පුළුවන් ඔයාගේ meeting එක delete කරගන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක යම් දැනුමක් ප්‍රයෝජන ලැබුණා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක like කරන්න. like කළා වගේ යාළුවොත් එක්ක share කරලා ඔයාලට මේ වීඩියෝ එකෙන් කොහොමද දැනුම් ලැබුණේ කියලා අනිවාර්යයෙන් කමෙන්ට් කරන්න. ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් කරන්න. මම ඒක අනිවාර්යයෙන්ම පිළිතුරක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මාව subscribe කරන්න අමතක කරන්න එපා. subscribe කරලා ඊට අපිට bell icon එක click කරලා තියාගන්න. ඉතින් මොකද මම අලුතෙන් අප්ලෝඩ් කරන වීඩියෝස් වගේ ළඟටම ගෙන්න ගන්න ඒ බටන් එක click කරලා bell icon එක click කරලා ඔයාලට මගේ අලුතෙන් අප්ලෝඩ් කරන වීඩියෝස් වගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මෙවැනි තවත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අද සමු ගන්නවා ඔයගොල්ලන්ට සුබ දවසක්.